අයිබෝවන් කියලා පිළිගන්නවා ICT පැහැදිලි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැමෝම මම ඔයාලට කිව්වා Fiverr වල වැඩ කරලා money earn කරන්න කියලා දෙනවා කියලා. ඉතින් ඔයාලට Fiverr වල වැඩ කරලා money earn කරන්න පුළුවන් නේද? ඔයාගේ skills හදාගන්න උදව් කරනවා කියලා කිව්වම ඉතින් ඔන්න අද මම කියලා දෙන්නේ ඔයාට කිසිම skill එකක් නැතත් ඔයාට ලේසියෙන්ම කරන්න පුළුවන් Fiverr job එකක් ගැන. ඉතින් අපි බලමු මොකක්ද මේ කියලා. ඉතින් මම මුලින්ම කියන්නම්කෝ මොකක්ද මම අද ඔයාලට කියලා දෙන්නේ කියලා. මම අද ඔයාලට කියලා දෙන්නේ PDF file එකක් Word, Excel, PowerPoint document එකකට convert කරන්න සහ Word, Excel, PowerPoint document එකක් PDF file එකක් විදිහට convert කරන්න විදිය. හරි අපි මුලින්ම Fiverr site එකට යමු. ඉතින් Fiverr site එකට ගියම මේ වගේ interface එකක් තමයි තියෙන්නේ. මම ඔයාලට කලින් වීඩියෝ එකේ මේක මේ දේවල් ගැන කියලා දුන්නා. ඉතින් මම දැන් අද කියලා දෙන මේ service එක තියෙන මේ පහළට අපි ගියාම අපිට මේ categories බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන programming and tech කියන කේ තමයි මේ අද ඔයාලට කියලා දෙන්න service එක තියෙන්නේ. ඉතින් අපි ඒකට ගිහින් බලමු. මෙන්න මෙතන තියෙනවා convert file කියලා. ඉතින් මේකට ගියාම අපිට පුළුවන් PDF file මේ edit කරන්න service එක බලා ගන්න. අපි මෙතන බලමු search කරලා මේ බලන්න. ඔයාලට මේ service එකක් විදිහට මේක කරන්න පුළුවන්. හරි. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ PDF file එක Excel Word PowerPoint document එකට convert කරන්නේ. එහෙම නැත්නම් Excel PowerPoint Word විදිහට තියෙන document එක PDF බවට පත් කරන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ කියලා දෙන දේ ඔයාලට Microsoft Office package එකේ latest version එකක් තියෙනවා නම් ලේසියෙන්ම කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මම දැන් මේ කියලා දෙන website එකකින් මේක කරගන්න විදිහ. ඉතින් ඔයාලට latest version එකක් නැත්නම් Office package එක නැත්නම් ඔයාලට මේ විදිහට මේක මම මේ කියලා දෙන site එකකින් ලේසියෙන්ම ඔයාලට කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ site එකේ නම තමයි pdfgo.com. ඉතින් මම මේකේ link එක description box එකේ දාලා දෙනවා. ඉතින් ඔයාලට මෙතනින් ගොඩක් වැඩ කරගන්න පුළුවන් PDF file එකක් convert කරන එකට වඩා ගොඩක් දේවල් මෙතන ඔයාලට කරගන්න පුළුවන්. ඒක ඔයාලට මේක මේ site එකට ගියාම මේ හැමදේම බලා ගන්න පුළුවන්. මේ පහළට ගියාම තියෙනවා convert PDF to Word, PDF to JPG, PDF to PowerPoint, PDF to Excel, PDF to text. ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා Word to PDF, JPG to PGF, PowerPoint to PDF, Excel to PDF කියලා. ඉතින් ඔයාලට මෙතනින් ඔයාලට ඕන ගොඩක් දේවල් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම දැන් කියලා දෙන්නම් ඔයාලට මේක කරන විදිය බලා ගන්න ඕන නිසා Excel sheet එකක් කොහොමද PDF එකක් කරන්න කියලා. ඉතින් මම ඉස්සෙල්ලා මෙතන Excel to PDF කියන option එක select කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් choose file කියලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් ගිහින් ඔයාගේ file එක හොයාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් drag කරලා drop කරලා දාන්නත් පුළුවන්. ඉතින් මම choose file ගිහලා select කරනවා. ඉතින් එතකොට ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් complete වෙනවා. ඊට පස්සේ මේ පහළට ගියාම මෙතන තියෙන start කියලා බටන් එකක් click කරන්න ඕන. ඊට පස්සේ මෙතනින් processing කියලා යනවා. ඉතින් මේක process කරලා ඉවර වුණාට පස්සේ auto download වෙනවා සමහර machine වල. ඉතින් download දුන්නේ නැත්නම් ඔයාලට මෙන්න මෙතන download කියන බටන් එක click කරන්න පුළුවන්. එතකොට ඔයාලට මේක download වෙනවා. බලා ගන්න.
නිසා ඔයාට පුළුවන් මේක ඕපන් කරලා බලා ගන්න. දැක්කනේ ඉතින් මේ විදිහට තමයි මේක කරන්නේ. ඉතින් මම මේ සයිට් එකේ link එක description box එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේ සර්විස් එක කරලා හොඳ ආදායමක් උපය ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති අලුත් දෙයක් ඔයා ඉගෙන ගන්න නැති කියලා. දිගටම මාත් එක්ක හිටියොත් මේ වගේ වැදගත් දේවල් ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට notification එකකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ අදහස් comment කරන්න. ICT Facebook page එකත් එක්ක එකතු වෙන්න. තවත් දවසක